Good evening. විරූස් කොම්ප්ලෙක්ස් එකට අද මම ෆස්ට් ටයිම් තමයි ආවේ. මම මහින්ද රාජපක්ෂ විද්‍යාලයේ සහ කොළඹ තර්ස්ටන් විද්‍යාලය සහ ජනාධිපති විද්‍යාලය අතර සිසුන් 200කට අධික සංඛ්‍යාවක් අද මෙම ඉන්ඩෝර් එකට අරගෙන ඇවිල්ලා ලස්සන තරගයක් පැවැත්වුවා. ඇත්තටම මාර ක්වොලිටි. කියන්නේ මට එහෙම කියන්න තේරෙන්නේ නෑ. හොඳ ඉන්ටර්නැෂනල් ලෙවල් එකට අපේ ළමයින්ට නව අත්දැකීමක් සහ ෆැසිලිටිස් පැත්තෙන් 100% අපිට ගැරන්ටි කරන්න පුළුවන්. මේ විරූස් කොම්ප්ලෙක්ස් එක සුපිරි, නියමයි, නියම වැඩක්. ඉතින් මෙතනට එන්න, මෙතනට ආවොත් සියලුම දේවල් ඔබට එකම තැනින් එකම වහලක් යටින් ඔයාලට සියලුම දේවල් කරගන්න පුළුවන්. ඒ වගේම ගේම්ස් මේකේ ගොඩක් යනවා. ඉතින් ක්‍රිකට්, බැඩ්මින්ටන්, වුෂෝ, බාස්කට් බෝල් වගේ ගේම්ස් මේකේ තියෙනවා. අද ඉඳලා අපි ෆුට්බෝල් ගේම් එකත් අපි මේ ස්ටාර්ට් කරනවා. ඉතින් ඇත්තටම හොඳයි. කමිටි එක, මැනේජ්මන්ට් එක ඇත්තටම හොඳයි. අපිට ගොඩාක් උදව් කරා. බොහොම ස්තුතියි විරූස් කොම්ප්ලෙක්ස් එකේ අයිති අයියාට සහ අපේ සියලුම නිලධාරීන් අපිට හොඳට ඒ අවශ්‍ය කරන සැලසුමක් හදලා ඒ නිසා thank you very much. මේ වගේ ඉන්ඩෝර් එකක් මේ ගොඩගම නෙමේ මුළු ලංකාවටම එකයි තියෙන්නේ. මේ වගේ ෆැසිලිටිස් තියෙන නම්බර් 1 කිව්වොත්, one and only number 1 කිව්වොත් විරූස් කොම්ප්ලෙක්ස් කියලා මට ගැරන්ටි කරන්න පුළුවන්. Thank you very much.